හැමෝම දාන චෙම්බු වෝටර් එකක් දැම්මා. මම නම් පොඩිම පොඩි දෙයයි දැම්මේ. මොකද මම මේ ඔන්ලයින් ෂොපින් කියන එක එච්චර ට්‍රස්ට් කරන කෙනෙක් නෙවෙයි. මං ඒ කියන්නේ ආස නෑ නෙවෙයි, මට එච්චර එහෙම නෑ. මේක තමයි පැකේජ් එක. මම දාලා තියෙන්නේ වුමන්ස් ලොං පෑන්ට් එකයි ෆයිබර් හෙයාර් පීස් එකයි. ෆයිබර් හෙයාර් පීස් එක අම්මට. ගොඩක් කලින් ඉඳන් එයා ඉල්ල ඉල්ල හිටියා ඒක. අපි බලමු ඒක කොයි වගේද කියලා. මේ දැන් මේ කියන තරම් හැමෝම හොඳයිද? අපි බලමු ඉතින්. මම පොඩ්ඩක් සයින් පොඩ්ඩක් නෙමෙයි, පොඩ්ඩක් සයින් බලමු. මේ මුලින්ම අම්මගේ කොණ්ඩේ. ඒක මට මතක නෑ කොච්චර ගාණක්ද කියලා. ඒකේ ගාණ නම් මට මතක නැහැ. කොහොම හරි ඩොලර් සෝරි රුපීස් වලින් කියනවා නම් රුපියල් 800 ගාණක් වගේ තමයි වුණේ. මෙහෙම අර හෙයාර් ක්ලිප් එකත් එක්ක එන්නේ. අම්මගේ කොණ්ඩේ තමයි දාලා බලන්න ඕනේ ඒක ලස්සනයිද කියලා. මං ඒ කියන්නේ මෙහෙම දකිද්දි නම් හරිම ලස්සනයි. හින නැචරල්. බට් අපි බලමු. ඊට පස්සේ තියෙනවා මම ඕඩර් කරපු පෑන්ට් එක. ඒක නම් ලස්සනයි. ලස්සන කොට දාලා ඉවර තියෙනවා. මං හිතුව තරම් ක්වොලිටි එකක් නෑ. මං හිතුවේ හෙන අර ඇද්දෙන් හෙන හෙන රිච් ලුක් එකක් ඇති කියලා, බට් ඒක එහෙම.